Yalah, dan gajah ilan narik nih. Eh? Pandin donnya putih. Api balan dah api kemati. Wadi kan dekau? Punca mana mau andro kan pulang mana nih? Tamat magi es hundat tapi eno. Magi akka ge munur mata andro anda beri deh. Nama tani mana dawai? Pawan ini nama hiti. Ayo mang ida kiwi pawan meja suri ag bisi gil. Apa ya ma udah ini dang nama lene kam mag balag nitiya. Amma tak kau mudah putih, sani pende. Sani pihak naya punca ame. Amma di tim pisah ya ni. Mang hitu aci malat pasiwa tamma matik kata bahagai kela. Ete kehimuni ne. Akat pihit la tini. Amma yang gatuh guna kira tata kepo kata apa ya? Aci itu rakni mi siat itu ye punci amma follow tergantung orang naya kira ni siat aci orang apa yang kita ni terima apa gya mana kau orang itu tata dan guna hitam amang kiri berdiri dia kene mikir. Ashoka? Ashoka? Ashoka, what are you? Come to the office and get a house. Then, take a cut of cutting. Ashoka, cut a lung in the meep at the tavern. Ashoka, they read it again. Then, office a cat. Aduh, pisah gini tika kaling awak ikhwa ni. Awak ikhwa nang hawa gan nika ette. Amu kevila doko heda. Nanggi, nanggiyo. Meka, Ashoka apu ama, atutama den. Mokat me? Mangga nabi istirahat ni, me, Ashoka lagi pisah ker den. Eh, mokat? Mata Ashoka leh office ke job begat penagan. Ayo, emon saya deh ye nek le, tan rasa awak kerja ni inna. Etan tempat pan le emon saya ke rasa awak nanti kerana hadan netu inna mad. Emu katakan depan nanti, emu katakan depan. Api ni, api ikapar, ikagami, ikapanti ni suni. Api api tu udah okar gan doa ni. Nanggi, nanggi alat ini ada kata apa? Minisa agi parum yutukam minisa ata seve kiri makiel. Alat ini no. Isilah minisa ekpen nako. Seve kerne gan pasi balagan beri. Subhani kita hati kita rasa, netu nanti pasi api hari ini tu dukkin dah. Siat nang orang ke mati bunah piti dangkai lakhari liela dend. Ini titing aci tu orang ikut keranda ben. Apa yang agak hingga kan November subhanu nat meet awa dah hilang di kena kandit ibu na. Puncam, bapa neti la dengan orang tu pahak kita ni. Mei Desember masa itu hari itu mah orang tu pahai. Bapa tak apa orang rasa awa hamuna ni loko andi ikut tek. Ekin tama api mei gay katte. Bapa neti biar aku tu pension ni ando onne meni hiti.
ඉතින් තව සුභානිට ඉගෙන ගන්න තිබ්බනේ. මං අහලා තිනවා සුභානිට හොඳට ඉගෙන ගන්න පුළුවන් කියලා. බාපට අපහු රස්සාව හම්බෙනකොට එයා ඉගෙනීම අත්හැරලා ඉවරයි. මට දැන් ඕන එයාව ඉක්මනට පිළිවෙලක් කරන්න. මගේ ඇස් දෙක පියවෙන්න කලින්. සුභානිට කසාදයක් කරලා දෙන්න ඕනේ. ඉක්මනට මුණුබුරෝ දකින්න ඕනේ. ඔය ටික මට හොඳට කටපාඩම් නාමයි. තවත් මොනවද ඉස්සරහට හැල්ලක් තියෙනවා? මේ ළමයා මං ගැන කිසි දෙයක් ගානකට ගන්නෑ නෑ පුතේ. තව ටිකකින් මට ගැළපෙන ඔයාගේ යාළුවෙක් නැද්ද කියලා තම්මහයි. මේ ළමයාට නම් කොච්චර කිව්වත් වැඩක් නෑ. කසාදයක් බඳින එක විහිළුවට අරගෙන තියෙන්නේ. ඒකත් එක්තරා විහිළුවක් තමයි අම්මේ. මං කියන්නේ බොරුද නාම? අපේ සමහරු කසාද බැඳලා බොරුවෙන් රැවටිල්ලෙන් ජීවත් වෙනවා දැක්කම හිනායනේ කහන්න දෙයක් ඈ. ඒ සමහරුනේ අම්මයි තාත්තයි ජීවත් වුණේ එහෙමද? අපි දෙන ගහ මරා ගන්නවා දැකලා තියෙනවද? ඇති ඇති අම්මේ. දැන් අපි නාමල් එක කතා කරමු. අපි දෙන්නට පස්සේ බැරි රණ්ඩු වෙන්න. මුල්ගල තියෙන උත්සවය ඕගනයිස් කරගන්න ඔයා මට හෙල්ප් කරනවා නේද? මොනවද කරන්න තියෙන්නේ? ඉන්විටේෂන්ස් ටික නම් ඔක්කොම දැන් බෙදලා ඉවරයි. ළමා නිවාස ඩෙකරේෂන්ස් ටික තමයි බලා ගන්න ඕනේ. අනේ දයා, ඔයා මට කවුරු හරි එකට හොයලා දෙන්නකෝ. ඔය සැරසිලි වැඩ ගන්න දැන් ගෑනු උදවියනේ. එදාට හැමදේම ඉහෙළම විදිහට තියෙන්න ඕනේ. දෙන්න ඇවිදින්න ගිහිල්ලා වගේ. අපිට ගෙදර ඉන්න බෑනේ මාමේ. ඉතින් එළියට යන්න වෙනවා. තාරකා, මම වාට කියලා තියෙනවා නිමේෂ් කරන කියන දේවල් ගණන් ගන්න එපා කියලා. නිමේෂ් මොනවද ආයෙත් කරුවේ? අදත් මොනවරි කරුවද? ඒක සුළු දෙයක් අංක. තාරකා, නිමේෂ් මට පොරොන්දු වුණා ආයෙමත් එහෙම දේවල් කරන්නේ නැහැ කියලා. ඇයි? නිමේෂ් මොනවද කරේ? එයා මොනව කළත් නැන්දවත් මාමවත් එයාට මුකුත් කියන්නේ නැහනේ. නිකන් බලන් ඉන්නවා මිසක්. නිමේෂ් මොනවද අද කරුවේ? මං එයාට දැම්මම් පනිෂ් කරනවා. එපා අංක. නිමේෂ් මං කවුද කියලා දැනගත්ත දාට ඔය කරදර කරන එක නවත්තයි. එයාට ඉවසීමක් නැති වුණාට මට ඉවසීමක් තියෙනවා. ඉවසනවා කියලා මෙහෙමත් ඉවසන්න පුළුවන්ද? මම නිමේෂ්කින් දැනගන්න මොකක්ද සිද්ධ වුණේ කියලා. දයා, නිමේෂ්ට තරවටු කරාට ගහන්න නම් එපා. එයා තවත් මුරණ්ඩුවේ. නිමේෂ් හිතාගෙන ඉන්නේ අපි එයාට ආදරේ නැහැයි කියලා. අපිට එයා ඕනේ නැහැයි කියලා. ඒක එයා තවත් මුරණ්ඩු වෙලා තියෙන්නේ. වාඩි වෙන සමීර්. නිමේෂ්, කවද්ද මං කියන විදිහට වැඩ කරන්න පටන් ගන්නෙ? මං හිතුවා තාරකා කේලම කියලා ඇති කියලා. මේ මං අහපු ප්‍රශ්නෙට උත්තර දෙනවා. තාත්තලට සමීර් ලොකු වුණාට මට නම් එහෙම නැහැ. මං සමීර් එක්ක ෂේප් එකේ ඉන්න කියන්නේ හේතුවක් ඇතුව. තාත්තලට මට වඩා දැන් මිනිහා වටිනවනේ. ඒකයි හේතුව. බ්‍රෑන්ඩ් නිව් කාර් එකක් ගෙනත් දෙන්නේ ඒකනේ. මිනිහෝ සමීර්ට බ්‍රෑන්ඩ් නිව් කාර් එකක් ගෙනල්ලා දෙන්න හැදුවේ මිනිහව ඇක්සිඩන්ට් කරන්න. නැතුව හොරතල් කරන්න නෙවෙයි. දැන් මං මේ ප්ලෑන් එක වෙනස් කරුවා. සමීර් කියන්නේ ලේසි පන්නලා දාන්නවත් නැති කරන්නවත් පුළුවන් එකෙක් නෙවෙයි. දැන් මං හදන්නේ මිනිහට පුළුවන් තරම් හොඳ මූණ පෙන්නලා මිනිහගේ ඇස් දෙක වහන්න. මේ මට උදව් නොකරුවට කමන්නේ. හැබැයි මම එපා කියන දේ කරලා මගේ ප්ලෑන් අවුල් කරන්න එපා. තේරුණාද? ඒට ඔෆිස් එකට එනවා. ඇවිල්ලා වැඩ ඉගෙන ගන්නවා. මගේ අනාගත බිස්නස්
කවදාහරි නිකමෙකුට පවරලා මැරලා යන මං ලෑස්ති නෑ. තේරුණාද? අශෝක, අර චාලි කියන මනුස්සයව මග තොටේදී දැක්කත් ඔයා ඔන්න කතා කරන්න නම් එපා මග ඇරලා යනවා මිසක්. හොඳ. ඇයි? ඇයි කියලා අහන්නේ? ඒ මිනිහට කාලා ඉන්න බැරුව ඉන්න ඔයා මේ ජොබ් එක කරන එකට. අද දවල් මෙහෙ ඇවිල්ලා මට කියනවා ඔයාව දැක්කලු කඩේ ළඟදී. ඔයා අද වැඩට ගිහිල්ලා නැහැලු. මං එලෝ ගත්තා. බලන්නකෝ මේ මිනිස්සු කියන බොරු විතර. නතීර මංගත ඔෆිස් කී නෑ තමයි. ඇයි? ඇයි ඔෆිස් කී නැති? මගේ පෝස්ට් එකට ගන්න ඉඳලා තියෙන්නේ ඇතුලේ කෙනෙක්ලු. මිනිහා බොස් එක්ක හොඳ නෑ. මේ මිනිහා කොම්පැනිට විරුද්ධව නඩුවක් දාලා. ඉතින් මට බොස් කිව්වා මේ නඩුව ඉවරන හැටියෙම මාව ගන්නම් කියලා. මේ අශෝක, මට ඇත්ත කියන්න. ඔයා මොකක් හරි පඬිත වැඩක් කරන්න ගිහලා තිබිච්ච රසාවත් නැති කරගත්තනේ. ඉතින් වෙච්ච දේ තමයි මම කිව්වේ. ඔය විදිහටස් කරන්න නම් ඔයාව ගත්තෙ මොකටද? ඒව ගැන මම අහන්න ගියේ නෑ. අනික ඉතින් නඩු ඉවරුනේ හැටි මාව අපහු ගන්නවා කිව්වනේ. ඔයා බොස්ලාගේ සුරංගනා කතා. ඔයා හෙට උදේට ගිහිල්ලා අහන්නකෝ අශෝක කියලා කෙනෙක් දන්නවද කියලා. එතකොට කෑයි දන්නේ කියලා. මං දන්නේ නැද්ද ඔය ලොක්කොන්ගේ හැටි? මම කොහොම හරි රස්සාවක් හොයාගන්නවා නදීර. මේ පවන්ටයි දුවටයි මේ ගැන කියන්න එපා. ඒගොල්ලන්ට කියන්න මං මේ නිවාඩු පිට ගෙදරට වෙලා ඉන්නවා කියලා. සතුටින් හඬලා එක හිතකින් අතපෑ